මේ පොඩි පුතාලා ඔයගලන්ටත් එකලයි මේ කියන්නේ ලංකාවේ ස්කාගාර සංස්ථාවෙන් ආපු ඒවත් එක්කලා හැබැයි ඔය පඳුරක් පඳුරක් ගානේ තියෙන ඒවා ඒවා එකතු වුනේ නෑ ඒවත් එකතු වුණා නම් පළවෙනි තැනට නැති වෙන්නේ ලංකාවේ සිංහල ජාතිය ලෝකෙ පළවෙනි තැනට නැති වෙන්නේ නැති වෙන ඒ විතරක් නෙමෙයි නැති වෙන තවත් ක්‍රම තියෙනවා බලන්න ඔය බේබදු කමෙන් අද සිංහලය කොච්චර පිරිහිලාද කියලා ඔයත් දකින්නවා නේද වෙන්දේශියට දාලා තියෙන ඉඩම් දකින්නවාද ඔය ඉඩමක ප්‍රමාණය කීයද ප්‍රයිසස් 8යි 10යි 12යි කලාතුරකින් තමයි ඊට වැඩි වෙන්නේ ඔය ඉඩම් වල ප්‍රමාණය ඇයි ඔච්චර පොඩියට කඩන්නේ මිනිස්සුන්ට සල්ලි නෑ මහ ජාතියට සල්ලි නෑ ඒක නිසා ඒගොල්ලන් ගන්න පුළුවන් වෙන්න තමයි කඩන්නේ දැන් ඒගොල්ලන්ගේ පරම්පරාවල ඔක්කොම දැන් විකුණලා තේරෙනවද ඒ ඔක්කොම විකුණලා ලොකු ලොකු ඉඩම් පොල් ඉඩම් ඒ ඔක්කොම දැන් විකුණගෙන විකුණගෙන යනවා ඒ ලොකු ඒවා ගන්න කවුද සුළු ජාතිකයෝ දැන් මහ ජාතියේ පොඩි ඉඩම් කැල්ලක් ගන්නවා නිදහසේ ඉන්න පැලකට වෙලා කියලා ඉතින් ඒක වල දැන් දරුවෝ කියදනාද දරුවෝ දෙන්නයි වැඩි වුණා මොකද ඊළඟට දෑවැද්දට පර්චස් පහ පහ කඩන්නද ඈ මොකද කියන්නේ ඒකට බයට දැන් දරුවෝ හදන්නේ නැහැ දරුවෝ හදන්නේ නැති වෙන්න එක හේතුවක් ඒ අනිත් හේතුව තාත්තලා කැමති නැහැ දරුවෝ හදන්න දරුවන්ට වියදම් කරන්න වෙනවට බුද්ධම දුෂ්ට ක්‍රූර මනසක් තියෙනවා දරුවන්ට වියදම් කරන්න වෙනවා දරුවන්ට වියදම් කරන්න වුණොත් සිගරට් බොන්න විදිහක් නැහැ මත්පැන් බොන්න විදිහක් නැහැ රේස් කෙලින්න විදිහක් නැහැ අනිත් දුරාචාරවලට ඉඩ නැහැ දරුවන්ට වියදම් කරන්න ඕවට වියදම් කරන්න හින්දා ඒ වන්දිය ගන්නේ දරුවන්ගෙන් ඒකයි බොහොම ටික දිනෙකට තමයි මේ බැරි කමක් තියෙන්නේ අනිත් අය ඔක්කොම මේ දුස්චරිතයට එදිලා ඒක හින්දා ඒගොල්ලන්ට ආර්ථිකය හරිනේ ඒගොල්ලෝ ඒ පැත්තෙන් විනාශ කරනවා මේ පැත්තෙන් අපේ නෝනලා ටිකක් කියනවා අනේ ඉතින් ගොඩක් දරුවෝ හදපුවම අපිට පොඩ්ඩක් එන්ජොයි කරන්නත් විදිහක් නැහැලු හා ගොඩක් දරුවෝ හදපුවම ඒගොල්ලෝ ඒකින්ද දරුවෝ හදන්නේ අපේ පැරණි අම්මලා ඒගොල්ලන්ගේ එන්ජොයිමන්ට් එක දරුවෝ හදපු එක හා මේ අම්මලා දරුවෝ වඳකන එක එන්ජොයිමන්ට් එක කරගෙන දැනගන්න ඔයගොල්ලෝ පොඩ්ඩක් විමසලිමත් වෙන්න සමාජයේ ඔයත්තන්ට තේරෙවි ඔය නිර්නාමිකව තියෙන වන්දීකරණ ස්ථාන දිහා බැලුවොත් එහෙම කවුද ඔතෙන්ට එන්නේ කියලා ඔක්කොම හොඳ තරුණ ගෑන් ළමයි එන්නේ සේරම මේ අම්මලා නෙමෙයි එන්නේ ගොඩක් උකට ඔක්කොම තරුණ ගෑන් ළමයි සෑහෙන පිරිසක් එන්නේ ගිල බලාගෙන ඉන්න පොඩ්ඩක් රෙස්ට් හවුස් එකක් ගාවට ගිහිල්ලා ළඟට යන්න එපා ඔයගොල්ලොත් ඒ අදේ ගැනිනවා ඒ ගණනේට ඒක ඇටින් ගල බලාගෙන ඉන්න ටෙලස්කෝප් එකක් හයි කරගෙන කවුද මෙවට යන්නේ ඉන්නේ කියලා. ඒතකොට දැනගන්න පුළුවන් කවුද වෙන්නේ කියලා. දැනගන්න දුවල විශේෂයෙන්ම පරිස්සම් වෙන්නට ඕනේ මේ රැල්ල තව අවුරුදු 25ක් ගියොත්. දැනගන්න අවුරුදු 10න් ඉහළ කිසිම ගෑනු ළමෙක් හොයාගන්න බැරි වෙනවා 2025 වෙනකොට. ලංකාවේ තමන්ගේ කුසේ පිරිසිඳ ගත්ත දරු කල්ලේ මරලා එළියට නොදාපු ළමෙක් අදත් ඒ රැල්ල ඉතාම වේගයෙන් යනවා හිතන්න පොඩ්ඩක් ඔය එක විතරක් නෙමෙයි ඔය තාත්තලගේ ඔය පුතාලගේ බේබදුකම් හින්දා දැන් බලන්න සිංහයෝ නැගලා නැගලා ඉන්න උඩට නේද පින්නති වෙන රටක නම් මහ ජනතාව හොඳ වැඩ කළා වුවට අපේ සිංහලයන්ට කොන්දපණ නැහැ දැනගන්න අපේ සිංහලයන්ට කොන්දපණ නැහැ තමන්ගේ ජාතියේ සංකේතයට නිඳා කරනවට කොයි ජාතියද කැමති වෙන්නේ මොකද්ද අපේ ජාතික සංකේතය සිංහයා අපේ ජාතික සංකේතය තව රටක වෙළඳ භාණ්ඩයක් වෙන්න පුළුවන් ඒක ඒ රටේ නමුත් ඒක මේ රටට ගෙන්නලා මේ රටේ ජාතියේ සංකේතයට නිඳා කරන්න පුළුවන්ද කිසිසේත් නිඳ දෙන්න පුළුවන්කම නැහැ මත්පැනක දැන්වීමක් වශයෙන් විනාශකාරී තත්වයක් උදා කරමින් සිංහයාවම තනින් තන රටේ ඔසවලා මත්පැන් නාමයෙන් පතුරවනවා නම් එහෙනම් ඉතින් සිංහල ජාතියේ සංකේතයේ
මොකද වෙලා තියෙන්නේ සිංහල ජාතියේ සංකේතයට නිඳා කරා කියන්නේ මුළු සිංහල වර්ගයටම නිඳා කළා නෙමෙයිද නැද්ද ඇස් දෙක පියාගෙන ඉන්න පින්වත්නි අර ඉන්දියාවේ රටවල් වල ගෑනුත් ඕවට විරුද්ධව නැගී සිටිනවා ගෑනුත් නිකන් ඉන්නේ නැහැ ඉන්දියාවට ආව සිගරට් එකක් මිස් කියලා ගෑන් ළමයින්ට ඒතර කාන්තාවක් නැගී හිටියා ඒ කාන්තාව තනියම සංවිධානය වුණේ සංවිධානය වල එක රාත්‍රියට මුළු ඔක්කොම සිගරට් ප්‍රචාරක දැන්නින් සේරම විනාශ කළා රටේ තියෙන එක රාත්‍රියට එතනින් මිස් ඉවරයි ඔක්කොම එතනින් පස්සේ ආවේ නැහැ අපේ ඕන දරයක් අපි ගන්න ලෑස්තිනේ ඕන එක දැන් එච්චරටම ආත්මార్థ කාමීත්වයෙන් පීඩිත වෙච්ච පිරිසක් ඉන්නේ අපිට අනේ ඉතින් අපි අපේ වැඩක් කරගනිමු මොකටද ඕවට අපි ඇඟිලි ගහන්නේ නේද ඒකනේ සංකල්පය කරගන්න හම්බෙයි අපේ වැඩක් බලාගෙන ඉන්න ඔක තව ටිකක් දවස් යනකොට ඔය අපේ වැඩක් කරගන්න හදපු ඇත්තන්ගේ දූ දරුවෝ පාරවල්වල කානුවල පිහියනුම් බෙලි කැපුම් කාලා මැරිලා වැටෙන ඉන්න හැටි දැක් ගන්න පුළුවන් ඒ තවරු 10ක් විතර යනකොට ඔය තත්ත්වෙට ගිහිල්ලා ඔයත් හිතයි ඇයි මේක වෙන්නේ කොහොමද කියලා දැන් බලන්න ලයන් එක පැත්තකින් කාල්ස්බර්ග් තව පැත්තකින් අනිත් පැත්තෙන් චයිනීස් රෙස්ටුරන්ට්ස් මේ ඔක්කොම මොනවද මේ ඔක්කොම මත්පැන් ශාලාවයි දැන් තව ඉස්සරහට එක මන්ත්‍රීවරයාට තව දෙක දෙක හම්බ වෙනවා ඒවත් වෙනවා තව ඔයගොල්ලෝ කතර ගහලා යව්වේ ඒවට තමයි ඒගොල්ලන්ට ඈ අනේ මෙහෙම ඔළු නැති සිංහල ජාතිය ඔය කතර ගැහුවා නම් ගිය සැරේ මැතිවරණයට ගිහිල්ලා කවුරු හරි ඔය ගහපු ඔක්කොම ඔළු නැතුව ගැහුවේ දැනගන්න ඔළු තීචය නම් ගැහුවේ නැහැ ඔයත් දන්නවද ඇයි ඡන්දෙකට කතරයක් ගහන්නේ කියලා හොඳයි මෙතන ඉන්න කවුරු හරි එක්කෙනෙක් මට නැගලා නැගිටලා කියන්න මෙන්න මේකටයි අපි කතරයක් ගහන්නේ ඡන්දෙකට කියලා මෙන්න මේකයි අපි කතරේ ගහපුගේ පරමාර්ථය කියලා හොඳයි මෙතන ඉන්න හුඟක් දෙනා මන්ද හුඟක් දෙනා කතර ගැහුවා ඇත්තෝ ඔයාට දැන් කියන්න මට ඔයාට අවංකව කතරයක් ගැහුවා නම් කොහට හරි කියන්න මම හාමුදුරනේ මෙන්න මේක බලාගෙනයි මේ පක්ෂයට කතර ගැහුවේ කියලා මේ යහපත බලාගෙනයි කියලා මේ යහපත බලාගෙනයි මම මේ පක්ෂයට කතර ගැහුවේ කියලා කියන්න බලන්න මේ පක්ෂේ මම මෙන්න මේ යහපත බලාපොරොත්තු වුණා අන්නේ ඒකයි මම මේ කතර ගැහුවේ කියලා ඔව් රටේ යහපත කරන්න කොයි පක්ෂද කතර ගැහුවේ මං අහන්නේ මේ කතර ගහපු නැත්තම් ඇයි ගැහුවේ කියලා ඉස්සෙල්ලා කියන එක අහගෙන ඉන්න හොඳයි ඔය එකප හරි බොහොම භයානක සිතුවිල්ලක් හොඳයි කොහමද වැඩේ ඈ පහුගිය දවස්වල කුඩුකාරයෝ මරපු හින්දා ජීවීයේ පෙකෙන් කුඩුකාරයෝ නැති වේවා කියලා හිතලා කතර ගැහුවලු ඒ කියන්නේ ජීවීයේ පෙකෙන් බලාපොරොත්තු වෙන්නේ ඉන්න කුඩුකාරයෝ ටික ඔක්කොම මරලා දාපන් කියන එක නේද හා පින්නත්ටි නෑ හොඳයි ඒක මැරුවා හැබැයි අපි දන්නේ නෑ ඒ කුඩුකාරයෝ මැරුවේ ඒගොල්ලෝ කුඩු වලට ආදරේ නැති හින්දාද කියලා ඒක වෙනම දේශපාලන පැත්තක් ඒකේ තිබුණේ ඒකින්ද වැරදි අදහස් ආකල්පේ ගත්ත ඔයත් බලන්න ඔය පක්ෂ රටේ අනාගතයේ අනාගතයේහි ස්ථාවර භාවයේ පිණිස ඉදිරිපත් කරන ප්‍රතිපත්තිය මොකද්ද කියලා ජේවීපී එක ප්‍රතිපත්තියක් ඉදිරිපත් කළා තිබුණාද ඈ නෑ කිසිම ප්‍රතිපත්තියක් ඉදිරිපත් කළා තිබුණේ නෑ මම දැක්ක සමහර කොළ
මේක JVP එකටත් එහෙම ඇත්ත ඉන්නවනම් මේකත් පොඩ්ඩක් ඒ ඇත්ත කල්පනා කරලා බලන්න මම දැක්ක නුවරදි පත්‍රිකාව වගේ UNP එකට බැනලා තියෙනවා ශ්‍රී ලංකාවකට බැනලා තියෙනවා ඒක හින්දා අපිට චරණ දෙන්න කියනවා ඒගොල්ලන්ටත් බයිනවා මේගොල්ලන්ටත් බයිනවා බැනලා ඒක තමයි සුදුසුකම අපිට ඡන්දෙ ගන්න පින්නත් නේ එහෙම නෙමෙයි JVP එක හරි කමක් නැහැ රට හදන්නේ මෙහෙමයි කියලා දෙන්න දර්ශනය මොකද්ද කියලා කොහොමද කරන්නේ කියලා එකද පක්ෂයක්වත් මේ වාතාවරණය ඇතුලේ දුන්නද දර්ශනය රට හදන්නේ මෙහෙමයි කියලා වෙන දෙයක් ඕනේ නැහැ මේ රටේ මොකද ඔක්කොම විනාශයේ දුරාචාරය එන එන හැම රජයක්ම කලේ ධනය හම්බ කලේ මොකෙන්ද මොනෙන්ද කලේ ආදායම් ලැබුවේ දුර මත්පැන් මත්කුඩු පින්නාති මත්කුඩු රජයට සම්බන්ධයි ආයි ඒක කිසිම දෙකක් නැහැ මත්කුඩු රජයට සම්බන්ධයි මත්පැන් මත්කුඩු ඊගාවට සිගරට් ගණිකා නිවාස රේස් ලොතරැයි කැසිනෝ මේ ඔක්කොම නේද චයිනීස් රෙස්ටුරන්ට්ස් මේ ඔක්කොම රජයේ ආදායම් මාර්ග ඈ දැන් මේ ආදායම් මාර්ගයේ ඉත්ත කවුද සේරම සිංහල බෞද්ධයෝ ඔයත් හිතන්න දැන් යන්න හවස 6න් පස්සේ ඔය චයිනීස් රෙස්ටුරන්ට්ස් ගාවට ඔයත් යන්න ඔය තියෙන මත්පැන් මෙව්වා ගාවට පොලිමට කාර් දැක ගන්න පුළුවන් ඒ කාර් වලට ගෙනල්ලා එතනම පැදුරු දාගෙන පාරයිනේ මත්පැන් වීති නේද මත්පැන් වීදි තියෙන්නේ ඔය මත්පැන් වීදියේ දැනට ඔහම තිබුණාට තව අවුරුදු 7-8ක් යනකොට මේ අවුරුදු 4-5කින් පටන් ගත්තේ තව අවුරුදු 7-8ක් යනකොට ඔය ඔය පාරකින් කෙනෙකුට බහලා යන්න පුළුවන් වෙයිද ඔරලොස්සුවක් දාගෙන චේන් එකක් දාගෙන හොඳ ඇඳුමක් ඇඳගෙන යන්න පුළුවන් වෙයිද ඔය පාරකින් කාටවත් බෑ ගියොත් සමහරකට ඔයගොල්ලන්ගේ දරුවෙක් ඔයගොල්ලන්ගේ මහත්යම වෙන්න පුළුවන් ඔය ඇත් එක් වෙන්න පුළුවන් බෙල්ල කපලා පාරයින් ඉතේ ඇඟේ තියෙන දේවල් ඔක්කොම හුරගෙන ඔයත් හිතනවද නෑ කියලා දැන් වෙන්නේ නැද්ද ඒක දැන් වෙනවා ඒ දේ දැන් ඉතින් අපේ තාත්තලට කරගන්න ඕන වෙලා තියෙන එකද ඔන්න දැන් මේ ඇහෙන තෙක්මානේ ඉන්න පිරිමියෙක් ඉන්නවනම් ওই පිරිමියා හිතන්න ඔයත්න්ට අපේ ජාතියට කරන්න ඕනේ ඕකද ඔයත් දැනගන්න ඔය ඕවා යටින් කියන බොහොම ව්‍යාපාර ඔයත් හැමතිස්සෙම තවත් පිරිසක් විදේශයන් ඉන්න විදේශිකයන්ව ඔයත් කෝටිපතියන් බවට පත් කරන ඔයත් මෙහි පිරිහිලා අපේ රටේ ඉන්න තවත් කූට ව්‍යාපාරික කණ්ඩායම් මහා කෝටිපතියන් බවට පත් කරන ඔයත් ඔයගොල්ලෝ විනාශයට පත් වෙමින් ඔයත් කුඩු පොඩ්ඩක් පස්සේ යනවා කියලා කියන්නේ දැනගන්න ඔයගොල්ලෝ තවත් පිරිසක් මහා ධන කුයරයන් බවට පත් කරනවා පත් කළ ඔයත් දවසෙන් දවස වලපල්ලට යනවා ඒකද කරන්න තෝනේ පුතාලට ඒකද කරගන්න ඕනේ මං කියන්නේ මේ පුතාල බොනවා කියන එක නෙමෙයි මං අහන්නේ ඔයත්න්ට ඒකද කරගන්න තෝනේ දැනගන්න අර පහුගිය පත්‍ර වාර්තාවේ තියෙනවා මත් කුඩු වලට අහු වෙලා තින්නේ ඔක්කොම සිගරට් බොන ඇත්තෝ සිගරට් නොබන කෙනෙක් අහු වෙලා නැහැ කියලා ඒගොල්ලෝ කියනවා මත්කුඩු පාවිච්චි කරනවා නම් මත්කුඩු පාවිච්චි කරේ සිගරට් බොන කෙනෙක්. ඒ කියන්නේ සිගරට් බොන්න පටන් ගත්ත කෙනා ලේසියම මත්කුඩු වලට වැටෙනවා කියන එකයි. දුරින්ම දුරු කරන්න මා හලාහල විෂයක් දුරු කරනවා වගේ ওই දුෂ්චරිත ටික ওই මත්පැන් මත්කුඩු මත්ද්‍රව්‍ය ඔක්කොම අයින් කරන්න. නැත්තම් කවදාවත් සැනසෙල්ලක් වෙන්නේ නැහැ ඔය ඇත්තන්ට. කිසිම යහපතක් වෙන්නේ නැහැ. ඔයත්න්ට තියෙන්න තුනේ ආත්ම ගෞරවයක් කියන එක. ඔයත්න්ගේ අනාගත දරු පරපුරට තියෙන්න තෝනේ හැඟීමක්. පින්වත්නි අම්මෙක් තාත්තෙක් කියලා කියන්නේ මේ ලෝකේට දරුවා බිහි කළ කෙනා නෙමෙයි. බුදුහාමුදුරම දේශනා කරනවා අම්මෙක් තාත්තෙක් වශයෙන් දරුවන්ගෙන් සැලකිලි ලබන්නට නම් ඒ අම්මයි තාත්තයි දෙන්න දරුවාට දාණය ප්‍රිය වචනය සමානාත්මතාවය
අර්ථචර්යාව කියන සතර සංග්‍රහ වස්තුවෙන් සංග්‍රහ කළ යුතුයි කියලා. එතකොට ඒ කියන්නේ දානේ කියලා කිව්වේ අම්මයි තාත්තයි කැප වෙලා කියන එකයි. අම්මයි තාත්තයි ජීවිතේ කැප වෙලා දරුවන්ට. දැන් මෙතන බණට ආවා අපි. බණට එනකොට මේ ළමයින්ට බණ කියන ඉස්කෝලේට ආවේ. අම්මලා වශයෙන් අම්මලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. අම්මලට සංඥාවක් තියෙනවනේ මේ ළමයින්ට බණ කියන්නේ මෙතන කියලා. නමුත් අම්මලා ටික ඇවිල්ලා ඔක්කොම ඉස්සරහින් වාඩි වුණා. ඔයගොල්ලෝ දරුවෝ ගැන හිතුවද? අම්මලා දරුවෝ ගැන හිතුවද? එච්චරට අම්මලා දරුවන්ගෙන් ඈතයි දැනගන්න. අම්මලා දරුවන්ට උගන්වනවා සල්ලි වියදම් කළා. ඔයගොල්ලෝ උගන්වන්නේ අම්මලා තාත්තලා දරුවන්ට උගන්වන්නේ දරුවන්ට ආදරේ හින්දාද? නෑ. ඔය දරුවන්ට ආදරේ හින්දා උගන්වනවා නෙමෙයි. ඕක ලොකු කුහක ප්‍රතිපදාවක් ඔය ගෙනියන්නේ. හ්ම්. ඉස්සරනම් අම්මලා කියන්නේ දරුවන්ට ආදරේට තමයි. දැන් අම්මලා උගන්වන්නේ දරුවන්ට ආදරේට නෙමෙයි. හැබැයි වියදම් කරනවා පුළුවන් තරම් දරුවට උගන්වන්න. මොකටද? කොහොම හරි D8ක් අරගන්න ඕන ළමයා ලව්වා. D8ක් අරගෙන ඥාති වර්ගයාට කියන්න පුළුවන්නේ මගේ දරුවා D8ක් අරගත්තා මේසරේ කියලා. ඒක අම්මට ක්‍රෙඩිට් එකක්. අම්මට තත්වයක්. දරුවා D8ක් ගත්ත එක. ඒක අනිත් පැත්ත පේනවා. දරුවා ෆේල් වුණොත් එහෙම කියන්නේ නැහැ නේද? කියනවද? නෑ දරුවා ෆේල් වුණොත් කියන්නේ නැහැ. ඒ කියන්නේ දරුවා ෆේල් වුණොත් හරියම්ම කෙනෙක් නම් අනේ බලන්නකෝ මගේ ළමයට මේසරෙත් කරගන්න බැරි වුණානේ. පුළුවන් තරම් ලෑස්ති කරවන්නට ලබන සැරේවත් මේක පාස් කරවන්න කියලා අවංකව ඉදිරිපත් වෙනවා. මානයක් හින්දා නෙමෙයිද කිව්වේ නැත්තේ? මානයක් හින්දා. ඒ කියන්නේ දරුවා කෙනෙහි හැඟීමක් නැහැ. තමා පිළිබඳව විතරයි අම්මට හැඟීම තියෙන්නේ, තාත්තට හැඟීම තියෙන්නේ. දරුවා විකුණනවා කියන්නේ. පින්වත්නි, දරුවන් කෙරෙහි හැඟීමක් ඇතුව උගන්වනවා නම් අම්මලා, ඒ කියන්නේ ඔය එක්කල දරුවගේ හැදියාව ගැන බලනවා. බලන්න හැදියාව ගැන බලනවාද කියලා. අම්මලා කෝ බලන්න SSC පන්තියට ආවට පස්සේ දරුවෙක්ව දහම් පාසල් යවනවද? කොච්චර ටික දෙනාද? මොකද එතෙන්දි තමයි ළමයට දහම් පාසල ඕනේ. දැන් මෙච්චර අම්මලා කණ්ඩායමක් ඉන්නවා. වැඩි ඕනේ නැහැ. මේ අම්මලා ටික එකතු වෙලා නැහැ. ඉරිදාට අපි උදේවරුේ ළමයින්ව දහම් පාසල් එවන්නේ නැහැ. ටියුෂන් පන්ති වෙනස් කරන්න කිව්වනම්. ඔය ළමයි නැතුව ටියුෂන් කරන්න පුළුවන්ද? නැහැ. ටියුෂන් පන්ති වෙනස් කරන්න වෙනවා. ටියුෂන් කාර්යයට. දැනගන්න. නමුත් අම්මලට ඒක ඕනේ නැති බව ටියුෂන් පන්ති වල ඒ ගුරුවරු දන්නවා. දන්න නිසා ඒගොල්ලන්ටත් ඉතින් ඒකේ අවශ්‍යතාවයක් නැහැ. ඒගොල්ලන්ට සල්ලි ටිකක් තමයි ඕනේ. ඒ නිසා ඒගොල්ලන්ට ළමයාගේ හැදියාව අවශ්‍ය නැහැ. ඒගොල්ලන්ට ඕනේ ඒගොල්ලන්ගේ සල්ලි. ඉතින් අම්මට තාත්තට දරුවාගේ හැදියාව ඕනේ නැත්නම් ආණ්ඩුවට ඕනේ වෙයිද? ආණ්ඩුවටත් ඕනේ නැත්නම් අම්මට තාත්තටත් දරුවාගේ හැදියාව ඕනේ නැත්නම් ටියුෂන් පන්ති ටියුෂන් ගුරුවරයාට ඕනේ වෙයිද? නැහැ. ඔයත් කී දෙනෙක් මේ දහම් පාසලේ ළමයා ඉගෙන ගන්න කාලෙදී ළමයා ගැන හොයනවද? මේ පාසලේ මං කියන්නේ දැන් මේ පාසලේ මේ ඉගෙන ගන්න දුවල පුතාලා ගැන අම්මලා කී දෙනෙක් ඇවිල්ලා හොයනවාද? කො ප්‍රධානාචාර්යතුමා ඉන්නවද මෙහෙම? නැද්ද? කවුරු හරි ඉන්නවද ගුරුවරයෙක් මේ හරි? මට දැනගන්න ඕනේ කොහොමද අම්මල තාත්තලගේ ප්‍රතිචාර කියලා මේ පාසලට තියෙන. හොඳයි. අම්මල තාත්තලගේ ප්‍රතිචාර පිනත් බලන්න. සමහර පාසලල තියෙනවා ටිකක්. සමහර පාසලල මම දන්නේ නැහැ මේ පාසලේ කොහොමද කියලා. නමුත් මේ වගේ පාසල් මොකද අපට බෞද්ධ පාසල් තියෙන්නේ ටිකයි. ඔයත් දැනගන්න අපිටම තමයි හැමතිස්සෙම කැපිල්ල එන්නේ. පහුගිය දවස්වල ඔයත් දන්නවද නීතියක් ආවා බෞද්ධ පාසල් වලට අන්‍ය ආගමිකයන් 20%ද 24%ද කරන්න ඕනේ කියලා. ඈ
ජනානුපාතයේ දෙයි කිව නම් තවත් කමක් නැහැ. නමුත් බෞද්ධ පාසලට කිසිම අනුපාත ක්‍රමයක් නැහැ. නිකම්ම මෙච්චර ප්‍රමාණයක් කෙලින්ම ගන්න ඕනේ කිව්වා. කවුද මේ නීතිය දැම්මේ? කවුද මේ නීතිය දැම්මේ? මේ බෞද්ධයමයි මේ බෞද්ධ පාසලට මේ නීතිය දාන්න ලෑස්ති උනේ. ඇයි හේතුව? ඔන්න දාපුවා වෙන්නේ මොකක්ද දන්නවද? දැන් බලන්න අද කොළඹ තියෙන ප්‍රධාන පාසල්වල කීපයකම ප්‍රධාන ආචාර්යවරු ඉන්නවා කිසිම විදිය හැංගීමක් නැහැ මත්පැන් බොන ඇතු ඉන්නේ. අද සමහරක් පාසල් එන්නේ තමයි ලංකාවේ ඉහළම පෙළේ පාසල්. අද ඇදගෙන වැටිගෙන තියෙන පුදුම විදියට. අද දැනගන්න තියෙනවා මේ එක පාසලක්, ඒ කියන්නේ අපේ බෞද්ධ පාසල්වල ප්‍රධාන පාසලක් කොළඹ තියෙන. ශිෂ්‍යයෝ බය නැතුව පාසල ඇතුළෙම මත්පැන් මේ සිගරට් බොනවා කියලා හිත. පාසල ඇතුළෙම. ඇයි? ප්‍රධාන ආචාර්යතුමා බේබද්දෙක් දාලා ඉන්න. දේශපාලනයට ගැතිකම් කරන බේබද්දෙක් අර වගේ බෞද්ධ පාසලක ප්‍රධාන ආචාර්යවරයෙක් කළා දාලා තියෙනවා. අර ඉස්කෝලේ කඩාගෙන වැටිලා වැටිලා අද අන්තිමටම ගන්න බැරි තත්ත්වයකට ගියා. දෙමෝපිය සමහරව අඬනවා කියලා. දෙමෝපිය අඬනවා කියලා. ඒ දේශපාලනඥයයි අර දෙන්නයි අතරේ සම්බන්ධය. ජාතියට හෙන ගැහිලා ගියාවේ, දරුවන්ට හෙන ගැහිලා ගියාවේ, ඒගොල්ලන්ගේ යාළුකම ලොකුයි. ඔක්කොටම වැඩි. මොකද වෙන්නේ? ඒකින්ද දැනගන්න? දැන් අර වගේ නීතියක් ආපු ගමන් වෙන්නේ මොකද්ද? ඒ නීතිය තුලින් සල්ලි හැමතිස්සෙම සල්ලි සල්ලි හොයන්නේ. අර ප්‍රධාන ආචාර්යවරුන් කරන්නේ මොකද්ද? 120 නෙමෙයි 140ක් අනිත් අයව ගන්නවා ඉස්කෝලේට සල්ලි වලට. අන්තිමට අපේ ඇත්තෝ අපේම බෙල්ල කපනවා. දැනගන්න. පින්වත්නි, කොහෙන්ද අපි නවතින්නේ? මොනවද මේ අපි කරන්නේ? තවදුරටත් ඔය ඇත්තෝ ඔය ඇත්තන්ගේ ජාතියක් ගැන හිතනවාද? හිතන්න පින්වත්නි, අපිට විතරයි මේ ජාතියක් නැත්තේ. ලෝකේ අනිත් හැමතැනටම ජාතියක් තියෙනවා. අපේ දේශපාලනඥයෝ මුලින්ම අපේ කොන්ද කැඩුවා, හා බෞද්ධයට ජාතියක් නැහැ කියලා. බෞද්ධයට ජාතියක් නැහැ, අනිත් අයට ජාතියක් තියෙනවා. අනේ බෞද්ධයට ජාතියක් නැත්තම් මට නම් ඒ බුද්ධාගම වුණාවක් නැහැ. බුදුහාමුදුරුවෝ ජාතියක් නැහැ කිව්වේ වෙනම සංකල්පයකින්. ඒක අවබෝධඥාණයට යන්නට ඕනේ. ඒක ගන්න. එතනින් මෙහා ජාති ගෝත්‍ර තියෙන ඕන තරම්. ගෞතම ගෝත්‍ර වූ කියලා කිව්වේ නැද්ද බුදුහාඳුනන්ට? බුදුහාඳුරුවත් ඇදහැවේ ගෞතම ගෝත්‍ර නාමය. සමනෝ කලුභෝ ගෝතමෝ කියලා කිව්වේ. ශ්‍රමණ භවත් ගෞතමයා කියලායි කිව්වේ. බුදුහාඳුරන් හැඳින්නෙව්වේ ගෝත්‍ර නාමයේ. එදා සමාජයේ බුදුහාඳුර කිව්වද මාව ගෝත්‍රයක් නැහැ, මාව ගෝත්‍ර නාමයෙන් හඳුනන්න එපා කියලා? නෑ, බුදුහාඳුර කිව්වේ නෑ එහෙම. ලිච්ඡවීන්ගේ ගුණ කිව්වා. ලිච්ඡවීන් කියලා වෙනම ආර්ගයක් හැන්දෙන්නේවනේ ලිච්ඡවීන් කියලා. ඒගොල්ලන්ගේ ගුණයත් වර්ධනා කරන මෙන්න ලිච්ඡවීන්ගේ වෙන්න මේ වගේ දේවල් ගුණයන් තියෙනවා කියලා. බුදුහාඳුර කිව්වේ නෑනේ ලිච්ඡවී කියලා එහෙම ජාතියක් නෑ කියලා. බුදුහාඳුර කිව්වා ලිච්ඡවී කියලා. එහෙනම් අපිට කේතයිද සිංහලයෝ කියලා ජාතියක් නෑ කියලා? බෞද්ධයෝ කියලා ජාතියක් නෑ කියලා? ඒ කියන්නේ බෞද්ධයෝ කියන්නේ බුද්ධහම අදහන නිසා සිංහල බෞද්ධ කියන එකක් ප්‍රධාන වශයෙන් තියෙනවා. හැබැයි සිංහලයා කියලා ගත්තොත් නම් අනිත් ජාතීන් වගේම ජාතියක් තමයි. සිංහල බෞද්ධයා කියලා ගත්තොත් වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ බෞද්ධ ශිෂ්ටාචාරයෙන්, බෞද්ධ සංස්කෘතියෙන් අවුරුදු 2000 ගණනක් තිස්සේ පෝෂණය වෙලා ආපු ජාතියක උදාරත්වයක් තියෙනවා. ඒ නිසායි සිංහලයා ශ්‍රේෂ්ඨ ජාතියක් වන්නේ. මින් ඉදිරියට සිංහලයෝ එහෙම ජාතියක් නෙමෙයි. ඒ උදාරත්වය ඇති කරන්ටයි අපි මේ උත්සාහ ගන්නෙ. එදා තීච්චේ නැත්තං සිංහල ජාතිය අර කිව්වා වගේ තව අවුරුදු 50ක් යනකොට මේ රටෙන් තුරන් වෙලා යනවා. අවුරුදු 50ක් වෙනකොට සමබර වෙද්දී ඊළඟ අවුරුදු 10 15 යනකොට ඉන්න සිංහලයෝ ටික ඔක්කොම පුතාගේ නම මොකද්ද? ඔය පුතාගේ? ඔව්. හ? ඉන්දික. මොකද ඒක වාසගම? අර පෙළපත් නාමයක් එහෙම තියෙනවද? මොකද්ද? රාජ රාම් බ්‍රාහ්මණලාගේ ඉන්දික.
හොඳයි දැන් මෙයාගේ ඊළඟ පරම්පරාවක් එනවා ඒ පරම්පරාවේ ඊළඟ දරුවාට යන්නේ නැ මන් නැ රස්සාවක් හොයාගන්න නැ ඒ එදාට බලේ ඉන්නේ මුල් තැන්වල මුස්ලිම් මැට්ටෝ ඊගාට මෙයාගේ දරුවා යනවා රස්සාවක් හොයන්න සිංහලය දුර්වලයි කියනවා නම වෙනස් කළා ආගම වෙනස් කරොත් දෙන්නම් කියලා එතකොට රාජරාම් බ්‍රාහ්මණලාගේ කැල්ල තියලා අනිත් කැල්ල අයින් වෙනවා අයින් වෙලා රාජරාම් බ්‍රාහ්මණලාගේ මොහමඩ් ලෙබ්බේ කියලා ඊළඟ ටික හරියනවා දැන් මේ පුතාගේ ඊළඟ පරම්පරාව ඒ පුතාගේ ඊළඟ පරම්පරාව විතරක් නෙමෙයි ඔය පුතාලගෙත් ඒක හැමම තමයි ඔය පුතාලටත් ඒක හැමම තමයි මොකද හිනා වෙන්න එපා අද ඒක වෙලා තියෙනවා මේ දැනුත් ඒක වීගෙන යනවා රුපියල් 20 මම මේ ඒ පුතාගේ අර හොඳ මේ වාසකමත් තිබුණා මට ගන්න පුළුවන් විදිහකට හොඳ දැන් අද තියෙනවා යන්න ගම්පල පැත්තේම රත්නායක මුදියන්සේලාගේ මොහමඩ් ලෙබ්බේ ඔන්න නම් හෙට්ටි ආරච්චිලාගේ ෆරීනා ඔන්න මොකද්ද කියලා නම් වාගයක් තියෙනවා මට හම්බුණ ලිස්ට් එක පින්නතේ රුපියල් 25000යි දෙන්න ඕනේ නම වෙනස් කරන්නට බේබදුකම හින්දා ඒකත් අරගෙන මේ කාලකන්ණි බොනවා ಜಾති වෙනස් කළත් අරගෙන ඒකත් කරන්නේ ඒකයි අනේ පින්නතේ බලන්න මේ මොන හෙනයක්ද වෙන්නේ කියලා මේ ටික කියලාත් ඔය ඇත්තන්ගේ ඇස් ඇරෙන්නේ නැත්තම් ඉතින් බන කියලා ඇති වැඩක් වෙන්නේ නැමෙයි මම බන කියන්නේ නිවන් දකින්න නෙමෙයි ඊට ඉස්සෙල්ලා ඔයත් මන් දන්නා ඔයගොල්ලෝ කවුරුවක්වත් මේ ආත්මේ නිවන් දකින්න ලෑස්ති අය නෙමෙයි කියලා. ඔයගොල්ලෝ හැමදෙනාම බලාපොරොත්තු වෙන්නේ මෙතන සපවත් ජීවිතයක් ගත කරන්න. නැද්ද? මේ අම්මලා තාත්තලා මේ දරුවන්ට උගන්වන්නේ මොකක් කරන්නේද? සපවත් ජීවිතයක් ගත කරන්න අනාගතයේදී. ඔයගොල්ලෝ ඉගෙන ගත්තයි කියලා සපවත් ජීවිත ගත කරන්න හම්බෙන්නේ නැහැ කාටවත්. රටක්, දයක්, සමයක් ආරක්ෂා නොවි කාටවත් සපවත් ජීවිත ගත කරන්න හම්බෙන්නේ නැහැ කියලා දැනගන්න. පින්වත්නි ඔය ඔක්කොටම ඉස්සෙල්ලා සේරම පරමාර්ථයේ අනිත්‍යව හදාගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ පන්සිල් රකින්න රටක් හදාගන්න. පන්සිල් රකින්න රටක් හදාගන්න ඕනේ. මොකද අපේ රට පංච දුස්චරිතයේ ඉහවහගිය රටක්. ක්‍රිස්තියානි රටවලවත් නැහැ මෙච්චර දුස්චරිතේ පැතිරිලා. ක්‍රිස්තියානි රටවලවත් නැහැ. මේ බෞද්ධ රටේ පැතිරලා තියෙන දුස්චරිත. මොකද පින්වත්නි අපේ නායකත්වයට හැමදාම ඇවිල්ලා තියෙන්නේ මේ තත්ත්වයේ උදා වෙන හැම වෙලාවකම බැලුවොත් අපේ රටේ නායකත්වයට ඇවිල්ලා තියෙන්නේ මත්පැන් බොන අය දුරාචාරයේ දෙන අය ඒගොල්ලන්ට රටේ සුචරිතයක් අවශ්‍ය වෙන්නේ නැහැ කවදාවත් ඒගොල්ලෝ ටිකක් බී ගත්තට පස්සේ ඒගොල්ලන්ට රට මතක් වෙන්නේ නැහැ ආ ඉලෙක්ෂන් එනකොට බලය අල්ලන්න විතරයි රට මතක් වෙන්නේ අනිත් එකට නෙමෙයි අනිත් භයානක තැන පෙන්වන්නම් ඔය ඇත්තන්ට. ඔයගොල්ලෝ දකින්න ඇති වයඹ මැතිවරණයෙන් පස්සේ වයඹ මැතිවරණයෙන් පස්සේ දකින්න ඇති ඔය ඇත්තෝ එල්ටීටී එක කියලා තිබිච්ච දෙයක්. මහා ජාතියට මේ විදිහ අසාධාරණකම් කරන ආණ්ඩුවලින් අපි කොහොමද සුළු ජාතීන් වශයෙන් සාධාරණයක් බලාපොරොත්තු වෙන්නේ කියලා. දැක්කද ඒක තියෙනවා? දැක්කයි අතුසන්න බලන්න. අනිත් අය දැක්කේ නැහැ. මොනක්ද දන්නේ ඔයගොල්ලෝ පත්තරවල බලන්නේ. ඒ කියන්නේ රටේ ජනතාව රටේ මෙවැනි තීරණාත්මක දෙයක්වත් මෙවැනි දෙයක් අහවල්ද කිව්වා කියලාවත් දන්නේ නැහැ. ඒ කියන්නේ ඔන්න ඔය ඇත්ත කොහෙද ඉන්නේ කියලා පේනවා. දැන් ඒගොල්ලෝ එල්ටීටී එකේ කිව්වේ කොහටද? ලංකාවේ ආණ්ඩුවටද? නෑ ඒගොල්ලෝ කිව්වේ ලෝකෙට. ඒ දෙ කිව්වේ. ඊට පස්සේ මුළු ලෝකේම රටවල් කිව්වා වහාම මැතිවරණේ අවලම් කරන්න කියලා නේද? කිව්වද නැද්ද? ලෝකේ බොහෝ රටවල් වහාම ලංකාවට අවවාද කළා මේක ප්‍රජාතන්ත්‍ර විරෝධී එකින්ද වහාම මේ මැතිවරණේ අවලම් කරන්න කියලා. ලංකා ආණ්ඩුව අසාධාරණ බව දැනගත්තා. පිළිගත්තත් අසාධාරණයක් කියලා. ලංකා රජයම පිළිගත්තා ඒක අසාධාරණයි කියලා. පිළිගත්තේ නැත්තේ නෑ. මුළු මහත් ලංකාවම දන්නවා හැම එක්කෙනෙක්ම දන්නවා අසාධාරණ මැතිවරණයක් වුණා කියලා.
ඒක කවදාවත් ඒක සාධාරණීකරණ සාධාරණ කරන්න හැදුවේ නෑ දැන් මුළු ලෝකෙම එකක් දන්නවා අර LTT එක කිව්වා මෙහෙම අසාධාරණකම් කරන ආණ්ඩුව වලින් අපි කොහොමද සාධාරණයක් බලාපොරොත්තු වෙන්නේ කියලා ඒක කිව්වට පස්සේ දැන් මොකද වුනේ පහුගිය දවස්වල අන්න ප්‍රතිඵලය තිබුණා LTT එකට මිසයිලත් ඇවිල්ලා කියලා නේ ඒක දැක්කද තියෙනවා පත්‍රවල දැක්කද LTT එකද කොබන ඒක දැක්කයි පත්‍රවල නෑ ඒ දැකලා තියෙන්නේ අර බොහොම අතලොස්සක් විතරයි කොහෙද පින්වත්නි ඔයගොල්ලෝ ඉන්නේ ඇත්තට හ ප්‍රොෆෙසර්ටත් කිව්වා කොහෙද ඉන්නේ ඔය ඇත්තෝ හරියට ගිලින්දේ ඉන්න ගෙම්බෝ වගේ නේ වැඩි දෙනෙක් දැන් මේ දැන් අර ලෝකෙ ඔක්කොම උදව් කරනවා LTT එකට ඇයි සුළු ජාතියෙන්ද ලංකාවේ අසාධාරණයක් වෙන බව ඔප්පු කළා ඒගොල්ලෝ ඔප්පු කළාට පස්සේ ආයි උදව් කරන්නේ නැද්ද උදව් කරනවා ඊගාවට තවත් අපේ ඇත්තන්ට දැන් මේ හොරචන්ද දාලා මේ දූෂණය කළේ ජනාධිපති නේද නෑ මේ දූෂණය කළේ රනිල් වික්‍රමසිංහ මහත්මයාද නෑ මේ මැති ඇමති රුදුමේ කරේ නෑ ඒගොල්ලන්ගේ හෙන්චප්පුල බවට පත් වෙච්ච චන්දදායකයෝ කළේ किसीम इवक बवक नए पापालो आलो हेमतनम गियगोल तमय मे दुराचार कन् दुसरी पुराचंद उमदान लैस्तुने लोक इतिहास मेतिवरण्यक्सा गहनिया निर्वत्कल पारे विद्य कमराटक लंका एक मेतिवरण उनाने वो तत्व उनाट पास मुखदा हित දැන් ඕකටද ඔයත් ගිහිලා කතර ගහන්නේ? පින්වත්නි අවුරුදු 50ක් කතර ගැහුවා. කවදාවත් හිතුවද රටක් ගැන, ජාතියක් ගැන? මේ දරුවන් ගැන හිතන්න. ඔය එක අම්මෙක්, ඔය තාත්තෙක් අවුරුදු 35කට මෙහා පැත්තේදී ඡන්දයක් දුන්නද මේ දරුවන්ගේ ඉගෙනීම ගැන හිතලා? නෑ, ඔය අම්මලට ඕනුන්නේ නෑ ඒවා මොකක්වත්. ඔය තාත්තලට ඒවා මොකක්වත් ඕනුන්නේ නෑ. ඒක ප්‍රතිඵලය මොකක්ද ආද මේ හැම දරුවෙකුටම දවසකට ඉස්කෝල දෙකට යන්න වෙලා නැද්ද නැද්ද ඇයි ඉස්කෝලයක් තියෙනවා නම් තවත් ඉස්කෝලයකට යන්නේ ළමයා එක ඉස්කෝලෙකින් අධ්‍යාපනය සාර්ථකව කරනවා නම් ඇයි තවත් ඉස්කෝලයකට ළමයා යන්නේ ඒ කියන්නේ පළවෙනියට යන ඉස්කෝලෙකේ ළමයාගේ අධ්‍යාපනය සාර්ථක නැති හින්දායි ඇයි අසාර්ථක වුනේ කවුද වග කියන්න ඕනේ රජයක් වග කියන්න ඕනේ ඒස් ඒක වීමට එහෙනම් එතකොට අම් මෙහෙම වෙද්දි දැන් බලන්න අම්මලා මේකේ භයානකත්වය හිතන්න දැන් මේ අපේ අම්මලට තරුණ කාලේදී ළමා කාලේදී ළමෙක් වශයෙන් සතුටින් ඉන්න නිදහසක් තිබුණාද ළමා කාලයක් තිබුණාද තිබුණා මේ ළමයින්ද තියනවා මෙච්චර දුරාචාරය රටේ වැපිරෙනවා किसी के ने अम्मा के ने चांदी आदुन्नद मैं मागे दरोटी का परिश्रम कर गानों ने मागे महातुरोटी का आरक्षा कर गानों ने किला मागे महात्या वर आकिन्ने टोने मागे दरोटी का आकिन्ने टोने किला आधा हास्य के अम्मा के ने चांदी आदुन्नद फिर नाती वैनक लोग के वैन राठकना सामान्य मनुष्य सांगहतिया किन දරුවන්ට වෙන විපත දැකලා මහත්තුරුන්ට දෙන විපත දැකලා අවිගන්නේ කාන්තාවෝ මේ කාන්තාවෝ තාම කොහෙද තාම බුදි කුම්භකර්ණ නින්දේ ඉන්නේ අපේ කාන්තාවෝ කාන්තාවන්ට පුළුවන් හොඳටම මේක නවත්තන්නට කාන්තාවන්ට පුළුවන් ගැති නොවේ ඉස්සරහට එනවා නම් මේක වෙලා තියෙන්නේ මෙහෙමනේ हाँ अपे परंपरा में UNP अपे विना सेन्ने हाँ अपे तेह मत आवे ऐ UNP उन्हें क्या दानी ने अपे परंपरा में मैथिली के काल इंदा में अपे श्रीलंका जनुत श्रीलंका एक विना सेन्ने ने ओ कटने इधर कतरे कहानी कतरे एक ऐ क्या लगाने करने में ओ कटाई कतरे कहानी मंद बुद्धि क्यों ने में इधर हाँ अनिता कतरे गेहुआ मुकटे
පිරිමිති කතර ගැහුවා පාප්පා ලෝවලෝ හැමතැනම ගිහිල්ලා පස්සලෙව කකාර දේශපාලනඥයන්ගේ ගිහිල්ලා මොකටද පෞද්ගලික ලාභය හදා ගන්නට කතර ගැහුවේ කිසිම හැංගීමකින් කතරයක් ගැහුවේ නෑ රට වෙනසෙනවා ජාතිය වෙනසෙනවා ඕකට ඒක ගැන බලලා කතරයක් ගැහුවේ නෑ කවුරුවක්වත් පිනති රිදෙනවා සමහරකට මම කියනවා මම දන්නවා මට ඕන කරලා තියෙනෙත් ඒකම තමයි මට ඕන කරලා තියෙනෙත් ඒකමයි ගැහුවා කතරේ උපාසකම්මලත් ගැහුවා කතරේ අත්තාව විදිහක වැඩි දෙනෙක් ගැහුවේ එහෙම තමයි පිනති අර හොඳ නාඹ එළුව දැකලා තියෙනවද දැකලා තියෙනවද ඔය හොඳ මෝරපු එළුවෙක් හිටියද ඔය එළුවගේ පස්සේ ගියාලු නරියෙක් नारी है ना कमान देख कालू इल्लुआ के मुकद्दो इल्ली इल्ली तीनों हाँ मैं कहीं तो लू मैं कनांग होंदा क्या मत्ता माई देंग वेटे ही के क्या पासेंगे आलो इतिंग देंग इतिंग खावदावत बैठना आज नहीं ये वाके मैं उपास काम बला टिका अन्य यारे इल्लुआ पासे नारी आ गया वाके देंग पहात वेटे ही देंग पहात वेटे ही देंग पहात वेटे ही के क्या है ना දැන් අවුරුදු 50ක් තිස්සේම ආවා පහත වැටේ කියලා. දැන් ඊළඟ අවුරුද්දකෙත් බලාපොරොත්තු වෙනවා අනේ මේ අවුරුද්දකේවත් පහත වැටේ මේක කියලා. ඊගාවට තවත් පිරිසක් එනවා. ඇවිල්ලා කියනවා අනේ උපාසකම්මේ ඕක අපි පහත වට්ටලා දෙන්නම් ඊගාවට. උපාසකම්ම අපිට පොඩි සපෝට් එකක් දෙන්නකෝ. දැන් මේක කොහොම හරි පහත වට්ට ගන්න තමයි ඉන්නේ කියලා හලහලා එහේ යනවා දැන් පස්සේ. ඈ දැන් පහත වට්ට ගන්න හදනවා. ඉතින් අනේ හැමදාම මේක පහත වැටෙනව නෙමෙයි මොකද්ද වෙන්නේ හැමදාම උඩට නගිනවා ඈ එතකොට මොකද වෙලා තියෙන්නේ උපාසකම්ම රැවටිලා නැද්ද තාමත් රැවටෙනව නෙමෙයිද වෙන රටක කිව්වනම් ওই විදිහේදියා තීන ඡන්දෙත් නැති වෙලා මොකද හේතුව ඒ ගෑනුන්ට ඔළුව තියෙනවා හිතන්න කවදාවත් මේ ලෝකේ බඩු මිල පහත දාන්න බෑ කියලා ඔළුව තියෙනවා හිතන්න මේ අම්මලට पहात वैटे दें पहात वैटे दनगान्न वयत्तांट कवदावात पुलुवां कमाकने बड़ु मिले कीने के पहात दायन्न वयत्तांट आवाश्य विलाती ने आर्थिके कीने के सकास्कर गान्त आर्थिके सकास्कर गान्न तन नाम कराने ते ने कमदे पांसिल राकीने के वितराए पांसिल राकीने ने तु कवदावात आर्थिके खदन हम वेने ने राठात पांसिल राकीने राठाक वेन्नो ने राठे जनतावात पांसिल राकीने राठाक ජනතාවක් වෙන්න ඕනේ. ඔය මොන විදිහේ පඬිතකම් කිව්වත් බලන්න අපි හිතමු ලෝක ආර්ථිකයක් තියෙනවා ආර්ථික රටාවක්. ගියා ලෝකේ ආර්ථික රටාව ඔස්සේ සියුම් උපක්‍රමශීලීව ජපානයේ ඉස්සරහට. බැලුමක් වගේ පිම්බුණා. මොකද උනේ? බැලුම වගේම පිපුරුවා. ඉන්දුනීසියාව ගියා. මොකද උනේ? ඒත් ඒ ටිකමයි. කොරියාව ගියා මොකද උනේ ඒත් ඒ ටිකමයි මැලේෂියාව ගියා දැන් මොකද වෙලා තියෙන්නේ මැලේෂියාවට සිංගප්පූරුව ගියා මොකද දැන් සිංගප්පූරුවට වෙලා තියෙන්නේ ලෝකේ තියෙන දුප්පත්ම රට මොකද්ද ඈ ලෝකේ දුප්පත්ම රට තමයි ඇමරිකාව දැනගන්න ඈ බලන්න අනිත් ලෝකේ රටවල්වල යුද්ධ ටික නැවතිලා ඇමරිකාවට මොකද වෙන්නේ කියලා ඇමරිකාවට යන්නේ නම් නැහැ ලෝකේ අනිත් යුද්ධ ටික නැවතුනොත් නේ මොකද යුද අවියාවිත වෙලඳාමත් එක්කලා පැතිරිලා තියෙන තවත් ශේෂ්ත්‍රයක් තියෙනවා ධන උපායයට ඒකත් එක්කලා ඒවා නීත්‍යානුකූල නැහැ නීතිය පිටින් එන ක්‍රමවලින් තමයි අඩුපාඩුව පිරවන්නේ අපි ඒලානුව ගිලගෙන ඇමරිකාව පෝසත් කර කර අපි ඉන්නවා දැනගන්නට ඉන්නත් මේවා කියලා දෙන එක අපිට නරක වෙන්න පුළුවන් නමුත් කරන්න දෙයක් නැහැ කරන්න දෙයක් නැහැ මේක තේරුම් ගන්න තෝනේ අපි ඇත්ත ඔය ලෝකේ ඇමරිකාව විතරක් නෙමෙයි ලෝකේ කිසිම රටක් අපිට ආදරෙට ඉන්නේවා නෙමෙයි ඒක දැනගන්නට අපි අපිටවත් ආදරේ නැත්නම් ලෝකේ අනිත් රටවල් අපිට ආදරේ වෙයිද एक बार पोड़ा खिता गाने थे, लेकिन डा दुआला पुताला, देने गाने थे, वही गुल्लो अत्लेस्ट वेंड, वही विकार आधास्ती के पैतकर डाला,
ඔය යදින සංකල්පේ පැත්තකට දාලා පොඩ්ඩක් උත්සාහ ගන්නට මේ ගමන අපි උත්සාහයෙන් එන්නට ඕනේ කියලා පන්සිල් රකින්න පන්සිල් රක් දැන් මම පන්සිල් රකින්න ඉස්සලා කියන්නම් ඔයත්තන්ට අද ලෝකයේ ඉන්න ඉහළම විද්‍යාඥයෙක් හරි දාර්ශනිකයෙක් හරි ගත්තොත් අද විද්‍යාඥයෝ කියනවා ඒ හැම කෙනාගේම ඉහළම කෙනා ගත්තත් එයාගේ මොලේ සෛලවලින් 20ක් විතරයි ක්‍රියාත්මක කියලා 80ක් මොලේ සෛල නිදි අක්‍රියයි ඒ 80ම ක්‍රියාත්මක කරන්න තියෙන්නේ ආධ්‍යාත්මික ප්‍රතිපදාවකින් අර 20 කියන්නේ භෞතික ප්‍රතිපදාවෙන් දිනු කරපු අංශ තමයි විටමින් දීලා මව් කිරි දීලා ඕවෙන් ඉදිනු වෙච්ච ටික දැනගන්න ආධ්‍යාත්මික මනස පිරිසිදු කළා වර්ධනය කළ යුතු පැත්ත තමයි හැමදෙස්සෙම වැඩි ඒක නිසානේ සිල්වත්ව පිරිසිදු මනසකින් ඉන්නවා නම් කෙනෙක් එයාට ප්‍රශ්නයකට උත්තර දෙන්න එක තරම් ප්‍රශ්නයක් නෙමෙයි එයාට යමක තීරණයක් ගන්න එක තරම් ප්‍රශ්නයක් නෙමෙයි ඊගාවට පළවෙනි ධ්‍යානයට වගේ එන්න පුළුවන් නම් ඒ කියන්නේ එයා අරීට වැඩිය බුද්ධි මට්ටමක් තියෙනවා ඍද්ධි ප්‍රත්‍යහාරි දක්වන්න පුළුවන් නම් ඊට වැඩිය ඉහළ බුද්ධි මට්ටමක් තියෙනවා ඊගාවට රහත් වෙනවා කියලා කියනවනම් අඩු ගන්න 80ක්වත් මොලේ සෛල වල ක්‍රියාකාරීත්වයක් තියෙනවා වටහා ගැනීමට ඊගාවට බුද්ධත්වය අවබෝධ කළා කියනවනම් 100වත් 100ම සෛල ක්‍රියාත්මකයි කියන එක 100 නෙමෙයි තව ওই තියෙන ගානට 5ක් එකතු කරගන්න හොඳ හපංකම් කරන්න පුළුවන් අන්න පන්සිල් රැකීමෙන් ඒක සිද්ධ වෙන්නේ පන්සිල් රකින්නකොට ඔන්න මම පොඩි උදාහරණයකින් පෙන්නන්නම් මදුරුවෙක් විදිනවා මදුරුවා විදිනකොට තරහ යනවා නේද තරහ ගිය ගමන් ගහනවා නේද හැමෝම ගහනවද ගහන්නේ නැති කට්ටියකුත් ඉන්නවා සමහර එළවනවා කවදාවත් සතෙක් මරන්නේ නැහැ නමුත් වැඩි දිනෙක ගහනවා මදුරුවට දෙවෙනි මදුරුවට ගහන්නේ පළවෙනි මදුරුවට ගහපු තරම වේගයෙන්ද නැහැ අඩුයිද වැඩිද වැඩි තුන්වෙනි මදුරුවට ඊටත් වැඩි හොඳයි දැන් මේක කිව්වා වෙන්නේ කොහොමද කියලා දන්නවද හ වෙන්නේ කොහොමද කියලා දන්නවද මෙන්න වෙන කිදි දැනගන්න තරහ ගිය ගමන් වෙන්නේ හෝමෝන්ස් ක්‍රියාවලියද බලපානවා ග්‍රන්ථීන්ගෙන් ශ්‍රාවය වෙන හෝමෝන්ස් එතකොට තරහත් එක්කලා සම්බන්ධයි ආවේගශීලී හෝමෝන්ස් ධාරාවක් ලේට සම්බන්ධ වෙනවා ලේ ධාතුවත් එක්කලා කෙලින්ම මොලේ සෛලවලටයි එලේ ලබා දෙන්නේ එවැනි ආවේගශීලී හෝමෝන්ස් ධාරාවක් එක්කලා මොලේ සෛලවලට ලේ ලැබෙනකොට ඒ අනුව තමයි මොලේ ක්‍රියාකාරීත්වය ඇති වෙන්නේ ඒ ක්‍රියාකාරීත්ව වලින් එන සංඥාව තමයි එල්ල කරන්නේ තව දිගටත් ඒ හෝමෝන්ස් ධාරාව වැඩිනවා නම් ඒ ක්‍රියාකාරීත්වය තව තීව්‍ර වෙනවා තීව්‍ර වෙනකොට ඊළඟ පහර ඊට වැඩිය වැඩි වෙනවා මොකද සිද්ධ වෙන්නේ මුළු ශරීරයටම බලපෑව නෙමෙයිද දැන් මං සත්තු මරන්නේ නැහැ කියලා තීරණයක් අරගෙන ඉන්නවා දැන් මදුරුවා විදිනවා විදිනකොට වේදනාවක් ආවත් යාර තරහ යන්නේ නැහැ එයා මෙහෙම කළා මදුරුවා එළවුණා මොකද්ද අදිෂ්ඨානය බලපානවා එතකොට ඒ අදිෂ්ඨානය ඔස්සේ තමයි හෝමෝන්ස් ක්‍රියාවලිය ඊගාවට ක්‍රියාත්මක වෙන්නේ. ඒ අදිෂ්ඨානයෙන් ශක්තිමත් වෙච්ච හෝමෝන්ස් ධාරාව තමයි ලේවලට සම්බන්ධ වෙලා මොළයට ලැබෙන්නේ. එතකොට මොළයට ලැබෙන සංඥාව මොළෙන් ලැබෙන සංඥාව ඊට අනුරූපයි. ඒ සංඥාව හේතු කරගෙන එයා ඊළඟ මදුරුවෙක් ඇහුවත් එයාවත් එළවනවා. මදුරුව කොච්චර වැහුවත් ඔළුව වටේ හිටියත් එයා මෙහෙම කර කර ඒවා එළවනවා මිසක් එක මදුරුවෙක්වත් මරන්නේ නෑ අදිෂ්ඨානය ඔස්සේ වෙන ක්‍රියාවලිය. දැන් සත්තු මරන්නේ නෑ. සත්තු මරන්නේ නැත්නම් මෛත්‍රී කරුණා සිටිවිලි වැඩෙනකොට සත්තු මරන්නේ නෑ. මෙත්තා කරුණා සිටිවිලි වැඩෙනවා. හැමතිස්සෙම එපා කියන එක විතරක් නෙමෙයි තව කරන්න කියන පැත්තකුත් තියෙන බව අමතක කරන්න එපා. දැන් අපි කියන්නේ සත්තු මරන්න එපා, හොරකම් කරන්න එපා, කාම මිත්‍යාචාරය එපා කියලා අපි කියන්නේ. නමුත් බුදුහාඳුර කියන්නේ සත්තු මරන්න එපා පානාති පාතා පටිවිරතෝ හෝති නිහිත දඬෝ නිහිත සත්තෝ ලජ්ජී දයාපන්නෝ දඬු බහා තබන්න සත් බහා තබන්න ප්‍රාණඝාතේ ලැජ්ජා වෙන්න දඬු බහා තබන්න කියන්නේ පොළුමුගුරු අයින් කරන්න අවියාවිද අයින් කරන්න ලජ්ජී ඒවා තබා ගැනීම ලැජ්ජා වෙන්න දැන් බලන්න
පළවෙනි සිල්පදයේ සමාදම් වෙනකොට බෞද්ධ ප්‍රතිපදාවේ පොළු මුගුරු අයින් කළා ඒව දැරීමෙන් ලැජ්ජ වෙන්න කියනවා. ඔයගොල්ලෝ බුදුහාඳුරන්ගේ දෙපැත්තේ තියාගෙන ඉන්න දෙයියෝ දෙන්නගේ අත්වල මොනවද තියෙන්නේ? මොනවද තියෙන්නේ? ආයුධ තියෙනවා. බුදුහාඳුරෝ කියනවා බුද්ධං සරණං ගිහිලා බුද්ධං සරණං ගච්ඡාමි කියලා පංචසිල් සමාදන් වුණා නම් මේ අවියාවද අයින් කරන්න කියලා. පළවෙනි සිල්පදේම මේ දෙයියන්ගේ අතේ අවියාවද තියෙනවා. ලැජ්ජ නැති දෙයියෝ නේද? හා කිසිම ලැජ්ජාවක් බයක් නැති දෙයියෝ දෙන්නේ බුදුහාඳුරන්ගේ දෙපැත්තේ කියලා තියෙනවා ඔය ඇත්තෝ. මොකටද මේ තිබ්බේ? කොහෙන්ද අපට තියෙන සම්බන්ධය මේ දෙයියන්ගේ? අවිධර්ම දේවතාවෝ බුදුදහම උගන්වන්නේ. බුදුදහමේ දේවතාවෝ කියන්නේ කුසල ශක්තියකින් ඉපදිලා තියෙන කට්ටියක් බව දන්නවනේ නේද? මේ රජකම් වල ඔටුනු දාගත්ත රජවරු වගේ පිරිසක් නෙමෙයි බුදුදහමේ දේවතාවෝ කියන්නේ. ඒගොල්ලෝ කුසල ශක්තියකින් ඉපදිලා තියෙන අය. ඒගොල්ලෝ අවිධර්ම පිරිසක් නෙමෙයි කොහොමදවත්. ඒගොල්ලන්ගේ දේව ශක්තිය නිසා ඒගොල්ලන්ට අවි ඕනෙත් නෑ. පුණ්‍ය රිද්ධි තියෙනවා ඒගොල්ලන්ට. පුණ්‍ය රිද්ධි නිසා අවි ඕනේ නෑ ඒගොල්ලන්ට. එහෙනම් බෞද්ධ සංකල්පයේ දෙයිය නෙමෙයි කියන බව පැහැදිලි නේද හොඳටම? ඒකට මම අපෙන් අහන සමහරව ඒකට Hindu බෞද්ධයි කියලා දෙයිය වෙන් කරන්නේ මොකටද කියලා. වෙන් කරන්නේ දෙකක් තියෙන හින්දා. දෙකක් නැතුව නෙමෙයි. Hindu සංකල්පයේ දේවතාවෝ කියලා කියන්නේ ඒකේ තියෙන තේරුමක් ඇත්ත වශයෙන්ම. හැබැයි බුදුදහමට ගැලපෙන එක නෙමෙයි. Hindu සංකල්පයේ තියෙනවා ලෝක නිර්මාණය පිළිබඳ සංකල්පය. ඒ ලෝක නිර්මාණය පිළිබඳ තියෙන සංකල්පය තමයි ඇතිවීම පැවැත්ම නැතිවීම කියන අවස්ථා තුන එල්ල කළ දේවත මූර්ති තුනක් ඇති උනේ. ත්‍රිමූර්ති. ත්‍රිමූර්ති අහලා තියෙනව නේද? Hindu වේදේ. බ්‍රහ්ම මූර්තිය. බ්‍රහ්ම කියලා කියන්නේ බ්‍රහ්ම පදාර්ථ කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ. ඒක ඉතින් විග්‍රහ කරන්න වෙලාවක් නැහැ. නමුත් දැනගන්නට ඒ සංකල්පයක්. මොකද මිනිස්සු පිහිට බලාපොරොත්තු වෙනවා. බුදුහාඳුරෝ වගේ සර්වඥතා ඥානයක් තිබුණේ නැහැ පිහිට කොතනද කියලා කියන්න තියෙන්නේ. ඒකෙන් දැනගෙනයි බුදුහාඳුරෝ කිව්ව අත්තාහි අත්තනෝනාතෝ කියලා. තමන්ගේ පිහිට තමා ගැන බුදුහාඳුරෝ දේශනා කළාට අනිත් ඇත්තන්ට ඒකේ ශක්තියක් නැහැ. ඒගොල්ලෝ මොකද කරේ? ඊගාවට පිහිටට යම් දෙයක් හදාගත්තා. පිහිටට යම් දෙයක් හදාගත්ත එකේ තමයි ওই දේව රූප ටික සකස් කරගත්තේ. ඉතින් නිකන් ඔයයන්ට උදාහරණයක් පෙන්වන්න. බුදුදහමයි Hindu ආගමයි දෙක දෙකක්ද එකක්ද? දෙකක්. Hindu කෝවිලයි පන්සලයි දෙක දෙකක්ද එකක්ද? දෙකක්. Hindu කෝවිලකට ගිහිලා තියෙනවද? ගිහිල්ලා තියෙනවා නම් බලන්න Hindu කෝවිලේ බුද්ධ රූපයක් තියෙනවද කියලා? නෑ, කොහක්වත් බුද්ධ රූපයක් Hindu කෝවිලේ නෑ. නමුත් Hindu කෝවිලේ ඉන්න ඔක්කොම දෙයියෝ බුදුහාඳුරන්ගේ දෙපැත්තේ නැද්ද? නැද්ද? තියෙනවා. එතකොට කොහොමද මේක උනේ? සාධාරණත්වයක් තියෙනවා නම් එහෙනම් බුදුහාඳුරුත් Hindu කෝවිලේ ඉන්න තෝනේ. ඇයි බුදුහාඳුරෝ Hindu කෝවිලේ නැතෝ Hindu දෙයියෝ විතර බුදුහාඳුර තැනට ආවේ කොහොමද? විනාත්ති Hindu ඇත්තෝ ඒගොල්ලෝ අදහන ආගම දන්නව මොකද්ද කියලා? ඒගොල්ලෝ බුද්ධ ආගමක් දන්නව මොකද්ද කියලා? බුදුහාඳුර කිව්වේ මොකද්ද කියලා? මේ දෙකේ වෙනස ඒගොල්ලෝ දන්න නිසා ඒගොල්ලෝ දන්නවා බුදුහාඳුර අනිත්‍යයි දුකයි අනාත්මයි කිව්වා. Hindu ආගම නිට්යයි දුකයි නිට්යයි සුකයි ආත්මයි කියලා කිව්වා. මේ දෙක ගැලපෙනවද? නැහැ. නොගැලපෙන හින්දා ඒගොල්ලෝ බුදුහාඳුරන් එතෙන්ට ගෙනාවේ නැහැ. අපේ ඇත්තෝ අපේ ආගම දන්නෙත් නැහැ Hindu ආගම දන්නෙත් නැහැ. ඒක හින්දා තණ්හාවට ගෙනහැල්ලා කොතනින් හරි ඇද්දොත් මොකක් හරි ගන්න පුළුවන් නේ කියලා ඔය ගිහලා තියාගත්තා. ඒකයි කලේ. බුදුහාඳුරෝ කියනවා ඔය ඇත්ත මොනවද? ඉෂ්ඨකාන්ත මනාප, ආයුෂ, වර්ණ, සැප, යසස, ස්වර්ගය. මේ ඉෂ්ඨකාන්ත මනාප, මේ ආයුෂ, වර්ණ, සැප, යසස, ස්වර්ගය කියන මේ කරුණු පහ නකෝ ගහපති අරහති අරිය ශාවකෝ ආර්ය ශ්‍රාවකෙක් නම්
න අරහති සුදුසු නෑ ඉමේසං පංචන්නං ධම්මානං මේ පංච ධර්මයෝ ආයාචිතුම්වා අභිනන්දිතුම්වා පිහෙතුම් යාඥා කිරීම හෝ ප්‍රාර්ථනා කිරීම හෝ කරන්න එපා මීට තෘෂ්ණා කිරීම කරන්න එපා කරලා ලැබෙනවා නම් පටිලාභෝ අභවිස්ස ලැබෙනවා කියලා එකක් තියෙනවා නම් කෝ ඉද කේන හායේත මේ ලෝකේ කාට මොකකින් අඩුවක් වෙයිද කියලා ඇහුවා නමුත් අපේ දුවල පුතාලා ඝන දෙයියන්ගේ පිහිට යදින්නේ නැද්ද යදින්නේ නැද්ද යදිනවා සරස්වතීට යදින්නේ නැද්ද යදිනවා සරස්වතී කියන්නේ කවුද සරස්වතී කියන්නේ බ්‍රහ්මගේ භාර්යාව ඔයත් කොහොමද සරස්වතී යදින්නේ ඉස්කෝලේ සරස්වතීට නටවනවා කෙල්ලෝ ටික තියාගෙන ඈ ඔයගොල්ලෝ කොහොමද සරස්වතීට නටන්නේ සරස්වතී බ්‍රහ්මගේ භාර්යාවනේ බ්‍රහ්ම කියන්නේ බෞද්ධද ඒ කියන්නේ බෞද්ධ නාමයෙන් ඉඳගෙන හින්දු ආගම නෙමෙයිද අදහන්නේ සරස්වතීට නටන්න ඕනේ නැහැ නටනවා නටන්නේ ටීචර්ගේ පින්තූරේ තියාගෙන නටවන ටීචර්ගේ පින්තූරේ තියාගෙන එයානේ ගුරුවරයා ගුරුවරයාට ගෞරව කරන්න එහෙම නැත්නම් හොඳම සරස්වතී කවුද අම්මා බ්‍රහ්මාති මාතා පිතරෝ කිව්වනම් අම්මව සලකන්න සරස්වතී හැටියට බ්‍රහ්මගේ භාර්යාව තාත්තව සලකන්න නියම බ්‍රහ්ම හැටියට එච්චරයි කරන්න තියෙන්නේ කවුද ඝන දෙවියෝ කියන්නේ ගන්නද ඝන දෙවියෝ හරිච්චයි නේ ආ හොඳයි එහෙනම් ආ ගන්න ඝන දෙවියෝ හරිච්චයි ඔන්න විෂ්ණු දෙවියෝ එක වෙලාවක ගෑණියෙකුගේ වේශයක් මවා ගත්තලු ලස්සන බලන්න ළමයි දෙන් ළමයි හත් දෙනෙක් මැව්වලු මවලා එක ටික වෙලාවකින් ළමයි හත් දෙනෙක් එක දවසට මැව්වා ඈ මේ මවලා ඉන්නකොට ඊශ්වරයි උමායි ආවලු මෙතෙන්ට උමා දැක්කලු මේ ළමයි හත් දෙනා මේ දිග කතාවක් මම කෙටි කරලා කියන්නේ ඇවිල්ලා මේ ළමයි හත් දෙනා දැකලා මොකද අයියේ මේ මොකද උමා දැනගත්ත මේ ගෑණි කවුරුත් නෙමෙයි මගේ අයියා කියලා විෂ්ණු මොකද අයියේ මෙච්චර දරු කන්දක් කියලා දූවගෙන ආපු ගමන් ළමයි හත් දෙනාම එකට කියලා බදාගත්තා. බදාගත්තාම ළමයි හත් දෙනාම එක්කෙනෙක් වුණා. එක්කෙනෙක් කියලා මූණු හයකුයි අත් දොළහකුයි ආවා. දැන් නිකන් හිතන්න පොඩ්ඩක් ඔය ඇත්තෝ කොළු පැටවුන්ට තියෙන්නේ මූණුයි අතුයි විතරද? ඔළුයි අතුයි විතරද? කකුලුත් තියෙනවා තව තවත් අංගපසංග උරතරන් තියෙනවානේ. හොඳ දැන් ඉතින් අර එක්කෙනෙක් වෙලා ඔලු හය හිටපු විදිහටයි අත් දොළහ හිටපු විදිහටයි අනිත් අනිත් අංගපසඟත් වටේට පිහිටියා නම් කතරගම දෙයිය මොන වගේ ඇද්ද මොකද ඔයත් හිතන්නේ එහෙම වෙන්න ඕනේ නේද එහෙම වෙන්න ඕනේ ඔන්න දැන් ඒ කතරගම දෙයියන්ට නෝනලා දෙන්නෙක් හිටියලු කවුද තේවානි අම්මයි වල්ලි අම්මයි කතරගම වෙච්ච හොඳ සිද්ධියක් කියන්නද ඇතන එක අම්ම කෙනෙක් ආවා බබෙක් හම් වෙන්න කතරගම දෙයියන්ට බාරයක් වෙන්න ඉතින් කප් මහත්තයව මොකද්ද බාරය කියලා දෙක පිරිමි ළමෙක් හම් වෙන්න කියලා හිත ඉතින් ඇහුවා දැන් කතරගම දෙයිය මේ කප් මහත්තයා ඇහුවා දැන් ළමයා හම් වෙන්න තව කොච්චර කල් තියෙනවද කියලා එතකොට කිව්වා සුමාන දෙකක් තියෙනවා කියලා. දැන් ළමයා හම්බෙන සුමාන දෙකයි කතරගම දෙයියන්ට කියනවා පිරිමි ළමෙක් ඕනේ කියලා. එතකොට දැන් හදිස්සිය ගෑනු ළමෙක් නම් ඉන්නේ. ඒ කියන්නේ කතරගම දෙයියන්ට කියනවා මේ ළමයා ඇදලා දාලා පිරිමි ළමෙක් ඇතුළට දාන්න කියලා. ඒ කියන්නේ ඈ ඉතින් අර කප් මහත්තයා බයිනවා කියලා මේ අනේ මේ වගේ මෝඩ ගෑනු ඉන්නවද? මං අලු ඔළුවේ විතරක් නෙමෙයි කටෙත් ඉලුවයි කිව්වාද? ඈ කටෙත් පිළිවෙයි කිව්වා හදිස්සියවත් අර අම්මට පිරිමි ළමෙක් හම්බුණා නම් යම් විදියකින් ඒ පිරිමි ළමයා කාගේද එතකොට කතරගම දෙයියන්ගේ තමයි එතකොට එයි දැන් මේ කතරගම දෙයියට කියලානේ ආයේ පිරිමි ළමෙක් ඕනේ කියලා දැන් හරි බලන්න මෙහෙමත් ඕල්මාද කාර්යය ඉන්නවද කියලා දැන් සමහර උපාසකම්මලා ඉන්නවා දැන් මහත්යයට ඔන්න වෙන ගෑනු කෙනෙක් ඇහැ ගහනවා කියලා දැනගත්තාම
නෝන ලා බයි දූවනක් දේවාලෙට ගිහලා අනේ ලොකු පූජා වට්ටියක් හදාගෙන කතරගම දෙයියන්ට කන ලව් කරනවා අනේ දෙයියනේ මගේ මහත්යව බේරලා දෙන්න අර ගෑණිගෙන් අර හැතිරිය මගේ මිනිහා නැති කරන්න හදනවා කිච්චාම කියනවා නේද කියන්නේ නැද්ද එහෙම තමයි කියන්නේ කියලා ඊට පස්සේ ඉතින් කතරගම දෙයියව අහගෙන ඉන්නවලු මේ උපාසකම්ම කියන දේ ඉතින් බලනවා කතරගම දෙයිය කාගෙන්ද මේ කියන්නේ කියලා බලනවා මහත්ය දිහා දිවනෙත් යමල ඇත්තද මේ කියන කාරණේ කියලා හැබැයි බලනකොට දකින්න ඇත්ත තමයි ටිකක් ඇහැට කනට පේන නෝන කෙනෙක්ව තමයි මේ මහත්ය අල්ලගෙන අල්ලන්න යන්න හදන්නේ කියලා ඒකම කතරගම දෙයියන්ට මතක් වෙනවා ඉතින් දෙයියනේ ඉතින් මොකද්ද ඔක් කරගත්තට මාත් ඒ වගේ කෙනෙක් නේ මොකද ඔය තරම් ප්‍රශ්නයක් තියෙන්නේ කියලා දැන් ඉතින් උපාසකම්ම අමාරු වෙටුනේ නැද්ද දෙයියන්ට කියන්න ගිහිල්ලා ඔය දෙයියන්ට කියන්නේ අනේ උපාසකම් වලට ඔක්කොටම වෙන්නේ ඕක තමයි අමාරු වැඩෙන එක වැටෙනවම තමයි ආයි කිසි සැකයක් නැහැ ඉතින් ඔන්න දැන් කතරගම දෙයියෝ ගේ අර උමත් එක්ක මේ පළවෙනි බීරිය තමයි තේවානි අම්මා තේවානි අම්මත් එක්කලා කසාදේ හරි ගිහිල්ලා නැහැ ඔය රස්තිය අදුක ගහ හිටියලු ඉන්නකොට තව කෙල්ලෙක් දැක්කලු එයාගේ නම මොකද්ද වල්ලි අම්මා වල්ලි අම්මගේ පස්සෙන් යන්න පටන් ගත්තලු වල්ලි අම්මගේ පස්සෙන් යනකොට කතරගම දෙයියෝ වල්ලි අම්මා බය වුණා මොකද මෙයා වල්ලි අම්මට එක මූණයි එක ඔළුවයි මෙයාට ඔළු 6යි වල්ලි අම්මට අත් 12යි මෙයාට වල්ලි අම්මට අත් 2යි මෙයාට අත් 12යි දැන් මේක දැකලා බය වෙච්ච වල්ලි අම්මට නිකම්ම මතක් වෙන්නේ නැති ඔළුයි අතුයි මෙහෙමනම් අනිත් අනිත් අංගපසක කොහොම වෙයිද දන්නේ නැහැ ඉතින් වල්ලි අම්ම බයේ දිව්වා හරිද වල්ලි අම්ම බයේ දුවනකොට අනේ පින්නත් නේ ඊගාවට මොකද උනේ කතරගම දෙයියොත් අතෑරිනේ ෆුල් ට්‍රයි දාලා දිනව කතරගම දෙයියෝ ඉතින් පස්සේ හරි ගියේ නෑ අප්සෙට් ගහලා හිටියා වේ ඉන්නකොට මල්ලි ආවා මල්ලි ඇවිල්ලා ඇහුවා මොකද අයියේ මේ කියලා එතකොට විස්තරේ කිව්වා කිව්වා අයියෝ ඔක සිම්පල් නේ මං කරලා දෙන්නම් කිව්වා වැඩේ කොහොමද කරන්න කියලා අපම කිව්වා මෙන්න මං පෑන් කෙන්ඩියක් දෙනවා මේකත් අරගෙන ඔයා අන්න ගංගේ අහවල් තැනට ගිහිල්ලා එන්න වල්ලි අම්මා ඔතෙන්ටයි නාන්නේ එන්නේ වල්ලි නාන්න ආපු වෙලාවට මං එන්නම් පිබ්බගෙන හොඳ ඇත්වේශයක් මවාගෙන ඔයා ඒ හරින් හිටපුවාම වල්ලි බය වෙයි බය වෙලා ඔයාගේ කරේ එල්ලේ පිහිට වෙන්නේ කියලා එතකොට වැඩේ හරි ඔයා ඔයාගේ වැඩේ කරගන්න හැබැයි මෙන්න මගේ පෑන් කෙන්ඩියේ වතුර ටික නම් මගේ ඇඟේ ගහන්න ඕනේ කිව්වල නැත්නම් ඇත්වේශ වෙනස් වෙන්නේ නැහැ කිව්වා ඉතින් අන්තිමට වල්ලි අම්මා ඇඟට පෑන්න ආර වගේ පැන්නාම දැන් ඇත ආව පිඹගෙන වල්ලි අම්ම බය වුණා වල්ලි බය වෙලා අයියාගේ ඇඟට පැන්න ගමන් අයියට මල්ලිව අමතක වුණා හා අමතක වෙච්චාම වල්ලි අම්මයි කතරගම ගිහින් දෙයියෝ දඟලන්න ගිහලා පෑන් කෙන්ඩියත් හිරුණා හා පෑන් කෙන්ඩිය හිරිලා ඊගවට බලනවා දැන් මල්ලි ඇවිල්ලා බලනවා පෑන් කෙන්ඩිය හිරිලා තරහා ගිහිල්ලා එහෙන් මෙහෙ දඟලනකොට දලක් කඩලා ගියා කොහෙද වැදිරා දැන් දැක්කනේ ගන්දෙයියන් ගාව අර කැඩිච්ච දලිත් අතේ තියාගෙන ඉන්නවා කරගත්ත මෝඩකම කියලා නෝ දැන් අනේ වල්ලි අම්මා දෙක ඉන්න කතරගම දෙයියෝ දැන් මේක දැකලා බැලුවා පෑන් කෙන්ඩිය ගත්තයි ඉහිරලා තියෙන චුට්ටක් වතුර තිබුණා අනේ ඉතින් අවස්ථාවෙ හෙට කරන්න දෙයක්වත් නැහැ අර වතුර ටික ගත්තා ওই ගැහුවා ගහපු ගමන් ඒක වැදුනේ පස්ස පැත්තේ පස්ස නම් හරි ගියා ඉස්සරහෙමම හිටියා දැන් ඒ දෙයිය තමයි ඝන දෙයිය කියලා. අයියෝ මෙහෙම දෙයියන්ටත් යදිනවනේ තවත්. ලැජ්ජ නැතුව මං කියන්නේ. නිකන් මොල කලඳක් තිබුණත් නම් මේ වගේ ගොංකම් කරයිද ඝන දෙයියෝ? නිකන් හිතන්න පොඩ්ඩක්. පිනත් නේ. Hindu ආගමේ ඇත්තෝ ඒක අදාහගත්තානේ. මොකද Hindu ආගමේ ඇත්තන්ට ඒකේ මොකක් හරි එකක් නিত্য සංකල්පයේ ඇතිවෙච්ච දර්ශනයක් මත ගොඩනගාගත්තා. අපිට බුදුහාමුදුරුවෝ කිව්වේ ටිකක් හිතලා යමක් බාර ගන්න කියලා මේ මොකද්ද මේ කරන්නේ පින්වත්නි යහපත කැමතිනම් කරුණා කළා අදම ගිහිල්ලා
ඔය දෙයියන්ගේ පින්තූර ටික බුදුහාඳුරු ගාවින් අයින් කරන්න. ඔයත් බය වෙන්න එපා අයින් කරන්න. මං දන්නා මෙහෙම කියනකොට අම්මලා තමයි බය දඟලන්නේ දැන්. කියනවනම්. සමහර අම්මලා හරි බයයි. ඇයි? දෙයියෝ ශාප කරයි කියලා. නේද? එතකොට ඕක තියා ගැනීමෙන්ම තමන් මානසිකව පීඩනයකට ලක් වෙලා නැද්ද? තියාගත්ත වෙලාවෙ ඉඳන් බය නෙමෙයිද ඔයත්න්ගේ හිතේ තියෙන්නේ? බුදුදහම එහෙම වෙන්න හේතුවක් නෑ. අයින් කරන්න කියනකොට බය දඟලනවා නම් දෙයියෝ ශාප කරයි කියලා. එහෙනම් දෙයියෙක් වෙන්න පුළුවන් කමක් නෑ. ඔයත් කිසි බයක් වෙන්න එපා. ඔයත් අයින් කරන්න මේක. අයින් කරන්න බය නම් මං ඔයත්න්ට උදව් කරන්නම්. ඔයගොල්ලන්ගේ යහපත පිණිස. මේ කියන්නේ වගකීමක් ඇතුවයි සෙල්ලමට කියනවා නෙමෙයි. ඈ ඔගලංග හිනස්සන්න කියනවත් නෙමෙයි මේ වගකීමක් ඇතුවයි කියන්නේ. ඔයත් වහාම ගිහිල්ලා ওই දෙයියන්ට කියන්න මෙන්න මේ කළුබෝවිල බුද්ධഘോഷ විද්‍යාලයේදී ගංගුඩිල සෝම කියන හාමුදුරු කෙනෙක් ඇවිල්ලා දෙයියනේ අද බණක් කිව්වා කියලා අපිට කිව්වා. ওই දෙයියෝ තියා ගැනීමෙන්ම අපේ ඇති වෙන්නේ හැමතිස්සෙම තණ්හාව කියලා. ඇත්තයි දෙයියනේ, ඉතින් අපි මේක තියාගෙන ඉන්නේ හැමතිස්සෙම අපි මොකක් හරි ඉල්ලන්නනේ නැද්ද? ඉල්ලන්නද තියාගෙන ඉන්නේ නැද්ද? ඉල්ලන්න. මොකක් හරි ඉල්ලන්නනේ. ඉතින් අපේ තණ්හා වැඩෙන එක ඉතින් ඇත්ත තමයි. ඉතින් තණ්හා වැඩිච්චාම හොඳට පැහැදිලි කරලා දුන්න අපායට තමයි යන්නේ කියලාත් අපායට යන බවත් කිව්වා. අනේ දෙයියනේ අපි නම් අපායට යන්න කැමැත්තක් නැහැ. ඒකින්ද හාමුදුරුවෝ කිව්වා අපායට යනින්ද ඔය අයින් කරන්න කියලා. ඉතින් අයින් කරන්න සිද්ධ වෙනවා. හැබැයි යම් විදියකින් දෙයියෝ අපිව මේ දෙයියෝ දැනගන්න අපිව මුලා වෙලා තියෙනවා නම් යම් විදියකින් ඒ අපිව මුලා කලේ වෙන කවුරුත් නෙමෙයි. අපිව මුලා කලේ කවුද? ගංගඩවිල සෝමහාමුදුරුවෝ. ඒකේද දෙයියෝ උදහස් වෙලා යම් කිසික අපට දඬුවමක් එහෙම කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනේ ඒ දඬුවමෙන් අපිව නිදහස් කරන්න. මොකද මේ අපිව සම්පූර්ණයෙන් නොමග යව වෙන කවුරුත් නෙමෙයි ගංගඩවිල සෝමහාමුදුරුවෝ. ඒ නිසා දෙයියෝ දෙන දඬුවමක් තියෙනවා නම් අන්න සෝමහාමුදුරුවෝ කියනවා ඒ දඬුවම සෝමහාමුදුරන්ට දෙන්න එක ලෑස්තියි කියලා. ඔය දෙයියනේ දෙන්න තියෙන දඬුවමක් තියෙනවා නම් සෝමහාමුදුරන්ටම ගිහිලා දෙන්න අපිව බේරලා කියලා කියන්නේ දෙයියන්ට. කිසි ප්‍රශ්නයක් නැහැ. මං ලෑස්ති දෙයියන්ගේ දඬුවම බාර ගන්න. ඉතින් මං ඕක කියපුවාම ගිය ජනවාරි පළවෙනිද ඒක පුතේ අම්මට ගිහිල්ලා කියලා අම්මේ සෝමහාඳුර කිව්වා අද බණට සෝමහාඳුරන්ගේ ඇපේට තියලා අයින් කරන්න කියලා. ගෙදර අවුරුදු 20ක් තිච්ච ඊශ්වර පින්තූරය අරගෙන වීසි කළා. අම්මා දැන් බයේ අඬනවලු, කෑ ගහනවලු අම්මා ගෙදර. ඊගාට දැන් ඒ ළමගේ අක්කත් ඇවිල්ලා දඟලනවලු. පස්සේ අක්කා මට ටෙලිෆෝන් කරා. ටෙලිෆෝන් කළා කිව්වා හාමුදුරනේ මල්ලි හාමුදුර ඇපේට තියන්නේ කියලා මෙන්න මේක වීසි කළා අපේ ගෙදර. මේක අවුරුදු 20ක් විතර තීච්ච එකක්. මේ අම්මා දැන් බයි, අම්මා දැන් අඬනවා, මොකද මේකට කරන්නේ කියලා. මං කිව්වා ඉතින් මොකටද අඬන්නේ? දැන් මල්ලි එක වීසි කරේ මාව ඇපේට තියලානේ. ඉතින් මං ඉන්නවා ඇපේට. කලබල වෙන්න එපා. මං ඉන්නවා ඇපේට. අම්මට කරදරයක් වෙන්නෙත් නැහැ. ඔයාට කරදරයක් වෙන්නෙත් නැහැ. මල්ලිට කරදරයක් වෙන්නෙත් නැහැ. වෙන දෙයක් තියෙනවනම් මට වෙයි. කිසි ප්‍රශ්නයක් නැහැ කියලා. අනේ පින්නම් දැන් මාස 4කුත් ඉවරයි. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ මොකක්වත්. අපි දෙගොල්ලම හොඳින් ඉන්නවා යහතින්. මොකක්වත් නැහැ. සමහරු කියනවා දැන් ඇවිල්ලා අනේ හාමුදුරනේ පුදුම මානසික සුවයක් තියෙනවා කියලා දැන්. මේව අයින් කරාට පස්සේ බැඳීම් ගොඩකින් නිදහස් වෙනවා. පුදුම සහනයක් තියෙනවා කියලා. පින්නත් ඒ නිසා ඔය ඇත්ත පන්සිල් රකින්න කිසි යකෙකුට බය වෙන්න උවමනාවක් නැහැ. පන්සිල් රකින්නවා නම් පන්සිල් රකින්නවයි කියන එකෙන් අදහස් කරන්නේ කැඩෙන්නේ නැහැ කියන එක නෙමෙයි. කැඩෙන්නේ නැත්නම් රකින්නේ කියලා කියන දෙයක් තියෙනවද? කැඩෙනවා. හැබැයි පන්සිල් රකින්න කියන එකෙන් අදහස් කරන්නේ සමාදන් වෙන්න, සමාදන් වෙලා රකින්න උත්සාහ ගන්න. බැරිද පුතාලට කරන්න? පුළුවන්. බැරිද? පුළුවන්. රකින්න උත්සාහ ගන්න. උත්සාහ අරගෙන ඉන්නකොට කැඩෙයි. කඩන්න එපා. කැඩෙයි. කැඩුනොත් ආයිත් අදිෂ්ඨාන කරනවා. ආයි කරගෙන යනකොට ආයි කැඩෙයි. ආයිත් අදිෂ්ඨාන කරනවා. ඔහොම ක්‍රමක්‍රමයෙන් යනකොට පුරුද්ද කැඩෙනවා. කුරුද්ද කැඩිච්ච ගමන් සමන්ත පුදුම ශාන්තියක් අත් වෙනවා. හැමතිස්සෙම මොලේ හෝමෝන්ස් ක්‍රියාවලිය හොඳයි. ඊට පස්සේ
හැමතිස්සෙම හෝමෝන් ක්‍රියාවලිය හොඳ නිසා හැමතිස්සෙම මොලේ ක්‍රියා මොලේ සෛල ප්‍රසන්නව ක්‍රියාකාරී වෙනවා ධාරණ ශක්තිය වැඩි වෙනවා සානුචිත ප්‍රඥාව වැඩි වෙනවා පාඩම් කරන දේවල් මතක හිටිනවා කල යුත්තන කල යුත්ත තීරණය කර ගන්න පුළුවන් ඉතා වේගෙන් බුද්ධි වර්ධනය සිද්ධ වෙනවා බලන්න උත්සාහ කළා පාඩම් කරන්න ගත්තාම ඒ පාඩමට සම්බන්ධ අනිත් ඒවා නිකම්ම ගලාගෙන එනවා වැටහින් වෙනවා මොලේ කිලුට කර ගන්න එපා ටයිටැනික් වලින් කලී ඉස්කෝලේ මොලේ කිලුට කරපු එක ඈ බුද්ධියක් තිබුණනම් කවදාවත් කිසිම ඉස්කෝලේ වව පෙන්වන්නේ නැහැ කිසිම විදිහකින් ওই ජරා වැඩ කරන්නේ නැහැ මම දැන් තේරෙන්නේ නැති මොකද්ද මම කියන්නේ කියලානේ මොකද්ද කිව්වේ කියලා ඔයත්තන් හොඳයි මේ බුදුමගේ විතරයි වැයත්තන්ට තියෙන්නේ වෙන වෙන මගක් ඔයත්තන්ට නැහැ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං කියලා මේ මග පිහිටන්නට ඒ පිහිටීමෙන් ඒකාන්තයෙන් ඔයත්තන්ට දෙලව ශාන්තිය සැලසෙනවා දැන් නම් මට දානෙට යන්නත් තියෙනවා ඉක්මනින් ඈ ඉතින් ඒ නිසා මෙතනින් ධර්ම දේශනාව අවසන් කරනවා අද ධර්ම ශ්‍රවණය කිරීමෙන් මේ රැස් කරගත්තා වූ සීල කුසල ශක්තියෙන් පරලෝස ප්‍රඥාතින් වේද අනුමෝදන ඥා සූපත්ත්වා කියලා හිතාගෙන ඥාතින්ට පින් දෙන්න සාදුකාරයක් දෙන්නට ඒ වගේම ස්ථානාධිගති ඉෂ්ට දේවතාදී දේව සමූහය වේද මේ පින් අනුමෝදන්න දෙවියෝ ප්‍රාර්ථනීය සැපයට පත්වෙත්වා අපට ආශිර්වාද සලසා දෙත්වා මේ කිව්වේ අර දෙයිය නෙමෙයි ආ මේ කිව්වේ අපේ බෞද්ධ සංකල්පයේ ඉන්න දේවතාවන් ගැන කිව්වා ඒ දේවතාවෝ ගැනයි නිවන් අරමුණු කරලා ඉන්න දේවතාවෝ ඒත්තන් මේ පින් අනුමෝදන් සුපත්ත්වා ප්‍රාර්ථනීය සැපයට පත්වෙත්වා කියලා සාදු කියලා දෙවියන්වත් පින් දෙන්නවා හැම දිනකටම මේ රැස් කරගත් ආ උපස ධර්මයේ මහිමෙන් පරම ශාන්තිය වූ නිර්වාණ සුවය ද වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා.